Yo guys, welcome to the Baiduki Bro YouTube channel. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Dead Trigger. හරි ඉතින් වැඩි කතාවක් නෑ, අපි ගේම් ප්ලේ එකට සෝම්බිට ඒ මරා සෝම්බිත් එක මරා ගන්න කපා ගන්න තියෙන්නේ. අපි මුලින්ම ගහමු මේ මොකද මේ? මේක ප්ලේ කරලා බලමු ඉස්සෙල්ලා. සෝම්බිලාට වෙඩි තියන්න තියෙන්නේ, ආ මරාගෙන මැරෙන්න තියෙන්නේ. තුවක්කු අරගත්තා. අදින්න. අය නෑ. මෙහි පැල්ලෙන එකේ තියමු. ඔච්චර අපි යන්න බැරි වෙයි. හරි ඉක්මනට ගන්න ඕන සෝම්බිලා ගොඩක් එනවනේ. පේනවා ඇති ඈ සෝම්බිලා එක දිගට එන්නේ. සෙල්ලම් නෑ ඉතින් මේකෙන් හරි. රෙඩ් ඩොට් එක බලන්න. අම්මෝ බෑ. ඒ පිටිපස්සෙනුත් එනවා දැන්නේ දන්නේ පිටිපස්සෙන් එන්නේ කියලා. ආ ඌ පයින්නනේ මේක. ඔව් එහෙම පයින්න බෑ. මගේ සීමාවට එන්න බෑ. මගේ සීමාවට. දැක්කේ නෑ පයින්නත් කලින්. ඒ ඔයා මොකද? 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 ඒ මොකද? මොකද කියන්නේ? මොකද කියන්නේ? මොකද කියන්නේ? ආ ආ ආ ආ ආ මේ වැරදි තැනකට වැද්දා මේ වරදක් කරලා සිටින්නේ නෙවෙයි. ඔයා කොළ පාට ඇස් දාන්න ඉන්න බෑ. ආ සෝම්බිලානේ කොළ පාට ඇස්. මටත් පැටලෙන. එහෙනම් අපි ගියමු බඩට. ඒ ඇයි ඔයා පැත්තෙන් එන්නේ? ඔව් තියෙන නරක තැනක. පැත්තෙන් එන්නේ. උන්ට නරක තැනට තියන කියලා මෙතනින් පැත්තෙන් දෙන එපා. ඔය කට්ට කට්ට තුනේ භාගය තියෙන්නේ. මේක ප්‍රශ්නේ බලන කිව්වා. ඔබ බඩ පාඩු වෙන්න ඕන. බෝ මේ ඔයා මේ පාඩු ඉන්නේ නෑ. චුට්ටක් මෙහෙම ඈතට යන්න. එතකොට දයි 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 දයි. ඉද ඉද ඉද. ද ද. හරි ගයිස්, ඉතින් ඒ ලෙවල් එක කට් කරා හරිද? ඒ ගයිස් ගොඩක් කියලා තියෙන හොඳ ගොඩක් අය මරන්න වෙනවා. ඉතින් ඒ පාවේ එහෙම බලද්දි ඒක හින්දා මම ආවා අපි වෙන වෙන තැන් වලට ගිහිල්ලා ඉතින් බලන්න ඕන ඔන්න ඕකේ ප්‍රශ්නද? ඒක ලෙවල් වලට ගිහින් තමයි අපි විදින්න ඕන මේ විදින්න ඕන හරිද? මේක අපි මේක ප්ලේ කරලා බලමු හරිද? ඉතින් මේ වීඩියෝ එක කරන කාලය ඉතුරු කරගන්න තමයි මේක කරන්නේ හරිද? නැත්තම් ඉතින් මේක පැය ගාණක් කරනවා හරිද? මේක ඔක්කොම ලෙවල් පහක්වත් කරන්න ගියොත් පැයක් විතර යයි හරිද? එච්චරට මේ ආ ඔයා ඉන්නේ එතනින් ඉඳලා ඔයා ඔතනින් ඉඳලා එන්නේ නේ. හරි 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 හරි. කකුලට දෙන්නේ. එක එක්කෙනා පිළිවෙලට එන්න ඕන. අම්මෝ යකෝ මේනුත් එනවා මේනුත් එනවා. මෝ හතර පස්සෙන් එනවා මේ. ඉද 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 ඉද. පොල්වලට ඔය වැඩි දවසට වැඩි දවසට බෝල් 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 පොර කන්න බෑ ඉතින් ඔය පොර කනවා. දා. 12:25 තාම හම්බුලා තියෙනවා. ඕ පොල්වලට එන්න ඕනේ ඉතින් කිව්වනේ පොල්වලට එන්න ඕනේ කියලා. සැප කනේ. කන සතේ. ගල් පැත්තට ඇරුවොත් කන සතේ. මේවා දන්නේ මං මොකක් කරේ කියලා. ඉතින් ආයෙත් බය බය නෑ. ඉතින් දැන් රින්ගන ඉන්නේ නැද්ද එහෙ? ඒයි කයිඩද බයලාද කොහෙද වයි දැක්කනේ සෝම්බි පා මට බය වෙනවා. නොම අපි බලන්න පේන්නේ නෑ සෝම්බිලා හරි. අම්මෝ මේනේ මේනේ බඩු මේනේ බඩු. අයෝ අයෝ අම්මා මේනේ මේනේ ආයි. මොනවා බඩු මෙතන මතුවෙන්නේ. කකුල වල තියෙනවා. අර පැත්තට අම්මෝ දුව අම්මෝ. මේ පැත්තෙන් ඉතින් ඔය හතර පැත්තෙන් එනවා. මේ ඉවර මේ ගේම් එකේ හැටි හරි. ඉද ඉද ඉද. ඕ ඕ ඕ. අම්මෝ. Sleep tight. ඔයාලට පේනවා ඇති හරිද බං ඊළඟ ලෙවල් එකට ආවා හරිද? ඒක හරියට නෑ එන්න වෙලාවක් තියෙනවා මේකත් එන වෙලාවක් තියෙනවා. ඉතින් ටිකක් වෙලාවක් කලින් ආත්ම වැඩි. විනාඩි 10 11 වෙද්දි නවත්තන්න හරිද? ඒ අපි ඉතින් අය ඔයා මොකද්ද තියෙන ප්‍රශ්නේ ඔයාට? ඔයාට තියෙන ප්‍රශ්නේ මොකද්ද? එපා මෙතන ඉන්නේ. මරණ ප්‍රශ්න. තනි වඩේ එන්නේ තනි වඩේ විදියට කෝල් කරන්න ඕනේ. නැත්තම් දෙන්නේ නෑ. ජයි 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 යම් ගඩිය ඉන්නවා. ජයි ජයි ජයි. දා දා ආ ආ ආ. යා බඩු මේ පැත්තෙන් එන්න අයියා මේ අයියා මේ කැත වැඩ අයියා අම්මට මෙතන හිර වුණා. අපි මේ පැත්තට යනවා. යෝ කෙළියන ඉතින් කට්ට යන්නේ. ආ මෝඩයෝ නේ. Is that all you පැත්තටම got? ගියානේ. ආ Down for the count. දැන් දැන් ඉන්න ආ ඔය එන්නේ ඉතින්. මේ ගේම් එක අරන් විනාඩි 10. ඒ ලොකු නෑ ලොකු නෑ හරිද? තා එන්න ඕන තරම් ඉන්න මං බය නෑ I am baby ඈ. ආ ඉන්නවද? ආ ඩෝප්. ඒ තායි අදාළ නෑ ඉතින් නේ. අයියෝ අයියෝ ජැකට් දාගෙන ඉන්න මෙතන. අයියෝ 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 වැඩි ගායි සදා දෙන ගණන් ගන්න බා. ආ ඔයා මෙතනින් එන. ඕ පැත්තෙන් එන්නත් ඕනේ. And never mind. ඒ ගොම්බෝ. Whoa. අපි පොඩ්ඩක් සල්ලි එකතු කරලා එතන එක දුකම් වල. ඔව් පොඩ්ඩක් ඉතින් පිටිපස්සට යනකම්. ඔය ගහන්න එපා ඉතින්. කප කප කප. සැප යාළුවනි කෑ කියන් තමයි තින්නේ. ඒ පොලිමට එන්න ඕනේ නැත්තම් දෙන්නේ නෑ. වර තාර තාර. ආවා අපි තනතුරු ඇවිල්ලා දෙමු ආ වෙඩියක් තියෙනවා. ඔය එන්නේ තා ඔයා අන්තිම එක්කෙනාද? Is that all you got? අම්මා අන්තිම එක්කෙනා නෙවෙයි තාම එක්කෙනා. තඩි බඩේ. යෝකෝ කිව්වා. යෝ මෙන්න අපාය ආවා. ඔයා ඉන්න බා. ඔහේ ඉන්න බා. ඔන්න මගේ හැටි. What now? වැඩි සද්ද බද්ද බෑ. ඔයා ඇයි ඔයාට මොකක්ද තියෙන ප්‍රශ්නේ? ආ මෙතනින් එන්නේ ඉතුරු ටික. ආ තාකන්න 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 මදිනේ. තාකන්න තාකන්න. ඔයාලට මදිනේ ඉතින්. ආ මෙහෙම තියෙන්නේ හතර පැත්තෙන් හතර පැත්තෙන් නෙවෙයි දෙපැත්තෙන් නෙවෙයි. What now? හරි මම ඉතින් YouTube channel එකට අතිවිරු දාලා ඇත්තේ ග්‍රැනි වීඩියෝ එක. හරි ග්‍රැනි හිරගෙන එක බලන්න තාම බැලුවේ නැත්තම් බලන්න හරිද? සබ්ස්ක්‍රයිබ් සබ් එකක් දෙන්න ඈ. 205 ටාගට් එකක් පහු කරලා 252 ආ ඔය එන්නේ කී පැනගෙන කියලා මේ පැත්තක් බලමු හරිද? ආ මං කිව්ව මේ පැත්තක් බලමු කියලා කිව්වේ. ද ද ද තා තා කන්න ඕනේ ඉතින් ඔයාට කන්නද පව් හින්දා උඹ දන්සලක් දෙද්දි මේ මෙතන දන්සලක් දෙද්දි පව් හින්දා කියලා වෙන මට. තව එක කට්ටියක් ඉන්නවා. පහ මාරේ හරි. අදාළ නෑ ඔයාලා කවුද කියලා අදාළ නෑ. ඉතින් මං මේ ආවේ ෂොප් එකට ගිහිල්ලා අපි ගන් එකක් බලන්න. ඒක 9000යි මේක 1000යි. වඩි පිටාවේ සත බදෙන වෙන ගණන් කරලා 6500 තාම 1881 තියෙන්නේ. මං මේ ආස්මාලි ගාතන් මම මාත් ඉතින් මෝඩේ ඉන්නේ. අපි මේක ගහලා බලමු. තා එක පාරක් ගහලා බලමු. මේක මේ ගහලා නවත්තමු. හරිද වීඩියෝ එක? විනාඩි 9ක් ගිහිල්ලානේ දැන් මට. ඒ වෙලාවක් යනවා ටයිම් එකක් යනවා මට හිතා ගන්න බෑ හරිද? සෝමිල නෑනේ ටිකක් වෙලාවක තියලා යමු හරිද? ගයි ගයි ගයි. පොලිමට එන්න. පොලිමට. 10යි විනාඩි 10යි තියෙන්නේ. පොලිමට එන්න ඕනේ. පොලිමට එන්න ඕන බෑ පොලිමට පොලිමට. හරි ඉතින් එහෙනම් මේ අදට වීඩියෝ එක ඉවරයි. ඩෙඩ් ටයිගර් 2 එක ඇවිල්ලා තියෙනවා. මම ඒක ඊළඟ වීඩියෝ එකේ ගේන්නම්. ඊළඟ වීඩියෝ බලමු කවදා හරි ගේන්න හරිද? එහෙනම් කොල්ලෝ අපි ගියා..